Hi guys! උනාද ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නකට උත්තර වීඩියෝ එකකින්ම ගෙනාවා. චූටියයි වතුරේ සෙල්ලම් කරන්න, ස්විම් කරන්න හරිම කැමතිනේ. අපේ බබත් ඒ වගේ. එයා දැන් ටික කාලෙකින් නම් ස්විමින් ක්ලාසස් යනවා. ඉතින් එයාට අනිවාර්යයෙන්ම ස්විම් ඩයපර්ස් යූස් කරන්න වෙනවා. ගොඩක් අය හිතනවා බබාලා පූල් එකට ගෙනියනකොට රෙගියුලර් ඩයපර්ස් යූස් කරන්න පුළුවන් කියලා. හැබැයි රෙගියුලර් ඩයපර්ස් වලින් වතුරේදී යාලට අවශ්‍ය කම්ෆර්ට් එක ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඒක ටිකක් රිස්කි වැඩක්. මොකද සාමාන්‍ය ඩයපර්ස් වතුරේදී වතුර උරාගෙන ඩයපර් එකේ බර වැඩි වෙනවා. ඒකෙන් බබාට අපහසුයි වගේම බබාට අවශ්‍ය විදිහට ස්විම් කරන්න, සෙල්ලම් කරන්න බැරි වෙනවා. ඒ නිසායි වෙලෝනා කඩල් ස්විම් කරන්න ආස බබාලට ඒ වෙනුවෙන්ම හදපු වෙලෝනා කඩල්ස් ලිටල් ස්විමර්ස් ස්විමින් ටැන්ක්ස් ගේන්නේ. බබාට වතුරේ ෆීල් සෙල්ලම් කරන්න, ස්විම් කරන්න පහසු වෙන විදිහට වතුර උරා ගන්න නැති ස්පෙෂල් අබ්සෝබන්ට් මටීරියල් එකකින් හදලා තියෙන නිසා යාට අවශ්‍ය කම්ෆර්ට් එක වගේම ප්‍රොටෙක්ෂන් එකත් ලැබෙනවා. 360 ඩිග්‍රී ඉලාස්ටික් වේස්ට්බෑන්ඩ් එක නිසා අන්දන්නත් ලේසි. Two piece pack එකකින් එන නිසා travel කරද්දී උනත් ගෙනියන්න perfect. ඉතින් මේ විදිහට තමයි කාය අය ආසන activity එක කරද්දී පහසුවෙන් සතුටින් ඉන්නේ. පොඩි අයගේ පහසුව ආරක්ෂාව ගැන හිතනවා වගේම වෙළඳපළේ පහසුවෙන් හොයාගන්න පුළුවන් බැරි හැකි මිලකට Velona Cuddles Little Swimmers Baby Swimming Pants that ඔයාලට ලබා ගන්න පුළුවන්.